Hi guys, ඉතින් අද මම මේ වීඩියෝෙන් කතා කරන්නේ DBMS question set 22. හරි. මේකේ database එක ඉස්සෙල්ලාම මම වීඩියෝ කරපු database එකමයි exam marks DB කියන database එකමයි මේ ප්‍රශ්න ටිකත් අහලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන්නේ search query ටිකක් දාන්න. අපි බලමු එහෙනම් මොනවද මේ query කොහොමද මම මේක ප්‍රශ්න වලට උත්තර දීලා තියෙන්නේ කියලා අපි දැන් බලමු. හරි. මුලින්ම මම SQL එකට මේ විදිහට log වෙලා තියෙනවා. ඔයාලට පේනවා මම මේකේ වීඩියෝ එක දික් වෙන හින්දා මම මේ විදිහට query ටික දාලා තියෙනවා. ඔයාලට පේනවා. හරි. මම මේ විදිහට query ටික type කරගෙන තියෙන්නේ වීඩියෝ එක දික් වෙන හින්දා. හරි. මේකේ පළවෙනි ප්‍රශ්න විදිහට ලැබිලා තියෙන්නේ find the detail of the student who participate in the Sinhala subject in the examination held on 2023 මේක අහලා තියෙන්නේ 2023 වෙනිදා 15 වෙනිදා තිබ්බ එක්සෑම් එකට සිංහල සබ්ජෙක්ට් එක මුහුණ දුන්නු එක්සෑම් 2023 15 වෙනිදා තිබ්බ එක්සෑම් එකේ සිංහල සබ්ජෙක්ට් එකට සහභාගී වුණු ස්ටුඩන්ට් ලගේ ඩීටේල්ස් ටික මම ගන්න කියලා තියෙන්නේ. හරි. මේක තමයි මම එකට දාගත්ත query එක. ඔයාලට පේනවා දැන්. මේක මම ලියන්න දෙන්නේ select student index number, student first name, student last name, student gender, student contact number කියන details ටික තමයි student ළඟ මම අරන් තියෙන්නේ. from exam marks record inner join කරලා දෙනවා. මේක join query වලින් මම කරලා තියෙන්නේ. query එක ලියාගෙන තියෙන්නේ. inner join කරලා දෙනවා student exam marks record table එකයි student table එකයි. student exam marks record table එකෙන් student index number එකයි student table එකෙන් student index number එකයි index number එකයි මම මේකට join කරලා තියෙන්නේ. ඒ number student index number එකයි index number එකනු තමයි මම inner join කරලා තියෙන්නේ. ඊට පස්සේ ආයෙ inner join කරලා දෙනවා subject table එකයි student exam marks record table එකයි student exam marks record table එකෙන් subject id කියන එකනොයි subject table එකකින් subject id කියන එකනොයි තමයි මේක join කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ආයෙ join කරලා තියෙනවා exam term එකයි term table එකයි student exam marks record table එකයි student exam marks record එකේ exam term id එකනොයි exam term table එකනොයි term table එකෙන් term id එකනොයි තමයි inner join කරලා තියෙන්නේ. ඊට පස්සේ where exam term date එක 2023 15 කියලා දාන්න තියෙනවා and subject table එකේ subject name එක Sinhala language and literature කියලා මේ විදිහට දාගෙන තියෙනවා. හරි. අපි දැන් මේක run කරලා බලමු මොකක්ද output එක කියලා. හරි. මේ විදිහට අපිට output එක එනවා 2023 15 වෙනිදා Sinhala subject එක ලිව්ව student ලගේ. හරි. මේ විදිහට STU001 ඉඳන් STU008 කියන මේ අතර ස්ටුඩන්ට් තමයි මේ විදිහට සිංහල සබ්ජෙක්ට් එක කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නෙන් අහලා තියෙනවා සජු විද්‍යාරත්න find out the marks of examination which student appeared on 2023 the date of examination, the term, the number of admissions, the name and the name of the subject. හරි. මේකෙන් අපි අහලා තියෙන සජු විද්‍යාරත්න කියන ස්ටුඩන්ට් සජු විද්‍යාරත්න කියන ස්ටුඩන්ට් 2023 15 වෙනිදා ලියපු එක්සෑම් එකයි student exam එකේ ලකුණු exam the number of admissions the exam එකේ නමයි වගේ student ගේ details අරගන්න තමයි කියලා තියෙන්නේ. මේක දෙවෙනි ප්‍රශ්නට දාලා query එක තමයි මේ තියෙන්නේ.
මේක මම ලියන්න තියෙන්නේ select student index number, student first name, student last name, student gender, student contact number, student class name එක, subject name එක, term name එක, term date එක, student exam marks record එක. හරි. මේක ඊට පස්සේ from මම මෙතන ඉන්නවා join කරගෙන තියෙනවා. join කරගෙන තියෙන table ටික විතරක් කියන්නම්. student exam marks record table එක, student table එක ඉන්න join කරගෙන තියෙනවා. ඔයාලට පේනවා මෙතන ඉන්න join කරලා තියෙන දෙක සමානද කියලා බලන්න තියෙනවා. ඔයාලා බලන්න. ඊට පස්සේ class table එක, student table එකයි, subject table එක, student exam marks record table එකයි, exam term table එකයි, student exam marks record table එකයි. ඊට පස්සේ වෙලා exam term date එක තමයි අපි 2023 කියන date එක. student first name එකයි last name එකයි මම මේ විදිහට දාන්න සදු විජයරත්න කියලා. හරි. මම මේක run කරලා බලනවා. මේ විදිහට තමයි අපේ output එක එන්නේ. මේ විදිහට සදු විජයරත්නගේ details ටිකයි 2023 මේ student මුහුණ දුන්නු subject එකයි එකේ ලකුණු ටිකයි මේ විදිහට එනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. හරි. ඊළඟ ප්‍රශ්නෙන් අපෙන් අහලා තියෙන්නේ find the name, subject marks, term of examination, date of the examination of the student who obtained between 14-17 the subject of mathematics held on 2007 වෙනිදා. හරි. මේකෙන් අහලා තියෙන්නේ 2007 වෙනිදා mathematics ලියපු mathematics subject එකට 40ත් 70ත් අතර ලකුණු ගත්ත student ලගේ නමුයි subject එකයි ලකුණයි මේ විදිහට ගන්න කියලා තියෙනවා අපිට. මේ ටික තමයි ගන්න කියලා තියෙන්නේ. හරි. මේකට අපි කුරේ ලියගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට. මම මේක select student first name එක, last name එක, exam term name එක, term date එක, subject name එක, student exam marks record table එකේ ලකුණ මේ විදිහට අරන් තිනවා. ඊට පස්සේ from student exam marks record කියන table එක, student table එකයි මේ විදිහට ඉන්න join කරගෙන තියෙනවා. ඊට පස්සේ student exam marks record table එකයි subject කියන table එකයි ඉන්න join කරගෙන තියෙනවා. ඊට පස්සේ exam term කියන table එක, student exam marks record කියන table එකයි ඉන්න join කරගෙන තිනවා. ඊට පස්සේ where exam term date එක මේ දවස and subject name එක mathematics. ඊට පස්සේ මෙතන අපි between කියන එක දාලා තියෙන්නේ 40 70 අතර මැද කියන එකට තමයි between කියන මේ වචනේ දාලා තියෙන්නේ. හරි. මේක අපි run කරලා බලපුවම මේ විදිහට අපිට 40යි 70යි අතර ලකුණු ගත්ත ස්ටුඩන්ට් ලගේ mathematics subject එකට ලකුණු ගත්ත ස්ටුඩන්ට් ලගේ details මේ විදිහට එනවා ලකුණත් එක්ක. හරි. ඊළඟ ප්‍රශ්නෙන් අපින් අහලා තියෙන්නේ who is the highest score student in the first term out of the subjects. කවුද වැඩිම ලකුණු වරන් තියෙන first term එකේ හැම subject එකකින්ම කියලා තමයි අපෙන් මේ ප්‍රශ්නයෙන් අහලා තියෙන්නේ. හරි. ඒක අපි දැන් බලමු හතරවෙනි කෝර එක. මේකෙන් මම ලියලා තියෙන්නේ select student index number එකයි first name එකයි last name එක තමයි මම මේ student ගන්න තියෙන්නේ from exam marks record inner join student table එකයි student exam marks record table එකයි join කරගෙන තියෙනවා. ඊට පස්සේ student exam marks record table එකයි exam term කියන table එකයි ඉන join කරගෙන තිනවා. ඊට පස්සේ where student exam marks record වෙන sub query එකක් දාගෙන maximum ලකුණ මේ විදිහට අරන් තියෙනවා අපි මෙතන. ඊට පස්සේ student exam marks record in අය sub query එකක් දාගෙන අපේ first term කියන එක දීලා තියෙනවා. හරි. මේක run කරලා බලපුවාම අපිට මේ විදිහට output එක එනවා. මේ student ගේ තමයි වැඩිම ලකුණ තියෙන්නේ first term එකේ. අමන්දා මොසස් කියන ස්ටුඩන්ට් ගේ තමයි වැඩිම ලකුණ තියෙන්නේ. හරි.
එහෙනම් මේ විදිහට තමයි අපි 22 කියන question set එක කතා කරලා ඉවර කරේ. එහෙනම් අපි 23 වෙනි question set එකෙන් ආයෙත් හමුමු. මම කවිදුක ආශා.